graphic design rapid course එකේ තුන්වෙනි වීඩියෝ තමයි අද මේ අපි කරන්නේ. අද අපි කතා කරන්නේ තුන්වෙනි graphic design type එක. ඒ කියන්නේ UI UX design. මේ දෙක එකට තියලා explain කරන්න යන්නේ නැතුව මුලින්ම අපි මේ දෙක දෙකට කඩාගමු UI design සහ UX design කියලා. මේක ඇවිල්ලා ටිකක් ඇත්තටම පැටලිලි සහගත graphic design type එකක්. හුඟක් අයට මේක පැටලෙන ගතියක් තියෙනවා. ඒකින්ද අපි මේ දෙක වෙන වෙනම අරගෙන UI design UX design කියලා දෙක explain කරමු. මේක ඇත්තටම specialization එකක්. මම මෙන්න කියන්නේ web design වල සහ app design වල steps දෙකක් තමයි මේ UI UX design කියන්නේ. හැබැයි දැන් මේ field එකට තියෙන තැන හින්දා ඒක දැන් මේ දෙක දැන් වෙනම graphic design type දෙකක් විදියටත් උඩට ඇවිල්ලා තියෙනවා. ඉස්සර නැත්තම් මේක web design app design වල steps විදියට තමයි මේ දෙක පාවිච්චි වුනේ. හැබැයි දැන් මේවල significance එක වැඩි හින්දා මේ දෙක එළියට අරගෙන මේ දෙක වෙනම field විදියටත් තියෙනවා. අපි මුලින්ම කතා කරමු UX design ගැන. UX design කියන්නේ user experience design. කියන්නේ ඕනම web app එකක සහ mobile app එකක skeleton එක. අපි කියන්නේ user experience එක. කියන්නේ user experience කරන්න තියෙන දේවල් ඔක්කොම sketch කරලා plan කරලා හැම දෙයක්ම ඒ app එකේ හැම පිටිම plan කරන්නේ UX designer. මෙතනදී මම මේක step wise කියන්නම්. UX designer කෙනෙක්ට steps දෙකක් තියෙනවා යාගේ process එකේ. එකක් project brief, අනිත් එක wireframes. අපි හිතමු දැන් company එකක් app එකක් හරි නැත්නම් website එකක් හරි web app එකක් හරි design කරන්න යනවා. design කරන්න යද්දි මුලින්ම ඒගොල්ලෝ UX designer කෙනෙක්ට කතා කරනවා. කතා කරලා ඒගොල්ලෝ කියනවා මෙන්න මෙහෙම අපේ vision එකක් තියෙනවා. මෙහෙම එකක් හදන්න ඕන කියලා. ඒගොල්ලෝ ඊට එහා යන්නේ. ඊට පස්සේ UX designer මේ ගැන project brief එකක් ලියනවා. ඒ කියන්නේ මේක clarify කරනවා. ඒ කියන්නේ යා මේක මොකක්ද app එක? මේක ගැන app එක හරි website එක හරි මොකක්ද? මේක මට දුන්නු company එක කවුද? ඒගොල්ලෝ විකුණන්නේ මොනවද? ඒගොල්ලෝගේ brand එක මොකක්ද? ඒ වගේම දැන් මම මේක කොහොමද හදන්න ඕනේ කියලා ඒ වගේම එයා collaborate කරනවා designers ලා software engineers ලා coders ලාත් එක. මොකද එයා ඇවිල්ලා sketch එක හදනවා විතරයි. ඊටු ටික designers ලා software engineers ලා ඒ web developers ලා වගේ අය කරන්න ඕනේ. ඒක නිසා එයා අරගලොන්වත් එකතු කරගෙන කතා බහ කරනවා මම මෙහෙම හැදුවොත් ඕගොල්ලන්ට මෙහෙම කරන්න පුළුවන්ද? මොකද සමහරක් වෙලාවට මෙයා හදන දේ ඩිසයින් කරන්න ගියාම පොඩි ප්‍රශ්න ඇති වෙන්න ඉඩ තියෙනවා. නැත්නම් මෙයා හදන දේ කෝඩ් කරන්න ගියාම ප්‍රශ්න ඇති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මෙයා මුලින්ම අහනවා මම මෙහෙම දෙයක් ස්කෙච් කරොත් ඕගොල්ලන්ට මේක කරගන්න පුළුවන්ද? එතකොට ඒගොල්ලොත් එක්ක කතා බහ කරද්දී හොඳ අයිඩියා එකක් එනවා. තියෙන limitations ඒ වගේම තියෙන positives ගැන. එහෙම කතා කරලා ඊට පස්සේ හොඳ අයිඩියා එකක් ගන්නවා මම මෙන්න මේ ලිමිට්ස් ටික තියාගෙන මේ ඩිසයින් එක කරන්න ඕනි කියලා එයා ස්කෙච් එක පටන් ගන්නවා. ප්‍රොජෙක්ට් බ්‍රීෆ් එකේ මොකද්ද හදන්නේ කියලා හරි අයිඩියා එකක් අරගෙන ගෝල්ස් හදාගෙන ටයිමින්ග්ස් හදාගෙන ටයිම් පීරියඩ් එකක් කියන්නේ ඩෙඩ්ලයින්ස් වගේ Tamanටම හදාගෙන එහෙම හදාගෙන Tamanට හොඳ අයිඩියා එකක් ක්ලැරිෆයි කරගන්නවා. අර අනිත් අයත් එක්ක ඩිසයිනර්ස්ලා වෙබ් ඩෙවලොපර්ස්ලා වගේ අයත් එක්කත් කතා කරලා ඊළඟට එයා යනවා wireframe කියන ස්ටේජ් එකට. මෙතනදි වෙන්නේ එයා ස්කෙච් එක අඳින්න ගන්නවා. මේකට හුඟක් වෙලාවට UX designers-ලා මේක digitally නැත්තම් physically උනත් කරන්න ඉඩ තියෙනවා. මොකද ඒ කියන්නේ සමහර UX designers-ලා කැමති pencil අරගෙන කොළවල මේ shapes සහ ඒ designs එයා හිතන sketch එක skeleton එක අඳින්න. සමහර අය digital software පාවිච්චි කරලා ඒ sketch අඳිනවා. කොහොම හරි මෙතනදි වෙන්නේ දැන් user මෙන්න මේ බටන් එක ක්ලික් කරාම මෙතනට යනවා. මෙන්න මේ user මෙතනදි මෙයාට මෙන්න මේ වගේ pop up එකක් එනවා. ඒ වගේ එයා ඔක්කොම plan කරනවා. එයා research කරනවා. මේ වගේ අපි හිතමු දැන් social media app එකක් කියලා. social media app එකේදී ඒ user ගේ මොලේ වැඩ කරන්නේ කොයි විදිහටද? එයා මෙන්න මුලින්ම ඇවිල්ලා ඔබන්නේ මෙන්න මේ බටන් එක. එයා කැමති මේ බටන් එක මෙන්න මෙතන තියෙනවා නම් එයාට ලේසි එහෙම වුණොත් කියලා එයා යූසර්ගේ පැත්තෙන් එයාගේ ඔළුව වැඩ කරන විදිය හොඳට ප්ලෑන් කරලා තමයි එයා ස්කෙච් එක අඳින්නේ. මෙතන තමයි මේ වැඩේ කෝ එක වෙන්නේ. UX design කියන්නේ web design වල හරි app design වල හරි බොහොම complex part එකක්. මේක ඇවිල්ලා කෙලින්ම යූසර්ගේ මනසින් මේ app එක දිහා බලලා එයා ප්ලෑන් කරනවා. කොහොම හරි wireframe ඇඳලා ඉවරනට පස්සේ UX designerගේ
ඩියුටි එක හුඟක් දුරට ඉවර වෙනවා. ඉතින් ඒක තමයි UX design කියන්නේ. ඒ කියන්නේ user experience. userගේ මනසෙන් බලලා මේකට හොඳ sketch එකක් ඇඳලා මේකට හොඳ walk through එකක් හදලා මේ app එක ඔක්කොම plan කරන එක. ඊට පස්සේ අපි යනවා UI design වලට. UI design කියන්නේ user interface design. ඒ කියන්නේ අර UX design හදපු skeleton එක userට eye catching කරන එක. ඒ කියන්නේ ඒ දැන් UX design හැදුවේ skeleton එක විතරයිනේ. එයා කියන්නේ plan එකයි walk through එකයි skeleton එකයි විතරයි එයා දෙන්නේ. ඒක ලස්සන කරන වැඩේ තියෙන්නේ UI design එකට. එයා තමයි මේ හදපු skeleton එක ලස්සන කරලා colors දාලා fonts දාලා ඒක eye catching කරලා ගන්න UI designer. ඉතින් UI designer ට මේකේ තියෙනවා structure path එකක්. ඒ කියන්නේ එයාට steps ටිකක් තියෙනවා follow කරන්න. එයා හොඳ color palette එකක් තෝරගන්න ඕනේ. හොඳ font එකක්, sizing and spacing හොඳ ලස්සනට තියෙන්න ඕනේ. මොකද අපි දන්නවා මේ apps වල එහෙම දැනට ලෝකේ ගොඩක් apps තියෙනවා. ඒවා හරි neat. ඉතින් sizing and spacing වගේ දේවල් හොඳට කරන්න ඕනේ. design එක ඒ වගේම ඒක responsive ද කියලා බලන්න ඕනේ. මේ ඊට පස්සේ prototyping තියෙනවා. ඊළඟට අන්තිමට export කරන එක. ඔන්න දැන් අපි මේක පොඩ්ඩක් හොඳට බලමු. prototyping කියලා මම කිව්වේ UI designers ලා සාමාන්‍යයෙන් එහෙම app එකක් හදලා ලස්සන කරලා ඔක්කොම ඉවරුනාට පස්සේ එයා ඒවා check කරලා බලනවා. ඒ කියන්නේ test කරලා බලනවා. ඒ test කරන එක තමයි prototyping කියන්නේ. අපි මේ සම්බන්ධ tools වලට යද්දි මම තව prototyping ගැන කියන්නම්. ඊළඟට exporting කියන්නේ මේ UI designer හදන මේ හැම design කරන හැම button එකක්ම හැම interface එකක්ම එයා ඊළඟට යවන්න ඕනේ web developer ට. මොකද UI design කරන්නේ ඒක ලස්සන කරන එක විතරයි. ඊට පස්සේ ඒක හදලා ඒක app එකක් කරලා ගන්න පුළුවන් developer ට. ඒකින්ද ඊට පස්සේ මේ හදපු හැම button එකක්ම හැම font එකක්ම හැම image එකක්ම එයා අර SVG, PNG, JPG format වලින් export කරලා developer ට යවන්න ඕනේ. ඒ වගේම මෙතනදී මේ developer එක හොඳ communication එකක් තියෙන්න ඕනේ. මොකද නැත්තම් ඔයා design කරපු දේ developer ට හදන්න බැරි නම් එතන ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒකින්ද මුලින්ම developer එක්ක කතා කරන්න ඕනේ. මට තියෙන limits මොනවාද? කරන්න පුළුවන් දේවල් මොනවාද කියලා බලලා කරන්න පුළුවන් දේවල් තමයි ඔයා design කරන්න ඕනේ. අර කලින් UX design වලට කිව්වා වගේම. දැන් අපි ඊළඟ කතාවට යන්. දැන් වර්තමාන ලෝකේ මේ UI designersලා UX designer කියලා වෙනම දෙගොල්ලකුත් ඉන්නවා. හැබැයි මේ දෙකම එකට කරන පුද්ගලයනුත් ඉන්නවා. ඒ වගේ designers-ලාත් ඉන්නවා. ඒ කියන්නේ UI UX design කියලා මේ දෙකම එකට කරනවා. එකම කෙනා මේ project briefing, wireframes, design කියන තුනම කරනවා. සමහර අය ඉන්නවා UX design විතරමත් කරන, UI design විතරමත් කරන. හැබැයි හුඟක් දුරට මේක දෙකම කරන අය ඉන්නවා ගොඩක් දැන්. මොකද Figma, Adobe XD, Sketch වගේ software එක මේ UI UX design කියන එක තැනකට ගෙනලා තිනවා. විශේෂයෙන් Figma වල wireframes තියෙනවා. ඒ කියන්නේ UX design කරන වැඩේ. ඒ වගේම design උත් තියෙනවා. UI design කරන වැඩේ. ඒ වගේ ඒකින්ද මේක දැන් හුඟක් එක පුද්ගලයෙක් කරන්න පුරුදු වෙලා තිනවා UI UX කියන දෙකම එකට. මම හිතනවා දැන් මේක පැහැදිලි කියලා මේ මොකද්ද මේ design જાති දෙක කියලා. දැන් අපි බලමු මොනවද මේවට පාවිච්චි කරන tools කියලා. දැනට පොපියුලර්ම tool එක තමයි Figma කියන tool එක. ඒක online tool එකක්. ඒක ඉතාමත් ඒ කියන්නේ හරිම user friendly software එකක්. ඒක free. ඒ tool එකේ හැමදේම දීලා තිනවා wireframes ඉඳන් color palettes, fonts ඒ වගේ හැමදේම design කරලා කෙලිම UX UI දෙකම එක තැන. එක පුද්ගලයෙකුට කරන්න පුළුවන් විදියට හදලා තියෙනවා. ඒ වගේම export කරන්නත් පුළුවන්. prototyping, exporting ඕන දෙයක් කරන්න පුළුවන්. Adobe XDත් එහෙමයි. Adobe අපි දන්නවා free නෑ කියලා. හැබැයි Adobe XD වලත් මේක කරන්න පුළුවන්. Sketch එකේ ප්‍රශ්නයක් තියෙනවා. Sketch කියන software එක හුඟක් දුරට Windows PC වලට වැඩ කරන්නේ නෑ. ඒක Mac වලට විතරයි වැඩ කරන්නේ. ඒක හින්දා මෙතන මේ තුنين ඇවිල්ලා හොඳම option එක තමයි Figma. beginner කෙනෙක්ට විශේෂයෙන්ම beginner කෙනෙක්ට විතර නෙමෙයි pro කෙනෙක්ට උනත් Figma කියන්නේ ගොඩක් හොඳ option එකක්. ඒක හරියම user friendly. ඒ වගේම ඒක free. ඊළඟට මට මේ prototyping ගැන තව ටිකක් වැඩිපුර කියන්න ඕනේ මෙතනදී. දැන් අපි බලමු අපි Figma එකේ පැත්තෙන් මේක බලමු. Figma කිව්වහම අපි හිතමු අපිට දැන් wireframes ටික හදලා
ඒවා ඩිසයින් උත් කරලා කලර්ස් දාලා ෆොන්ට්ස් දාලා ඒක ලස්සනත් කරලා දැන් අපිට ඕනේ මේ ඇප් එක අපිට ඕන විදිහට වැඩ කරනවද කියලා බලන්න. ඒක ඩිවෙලොපර් තමයි මේක වැඩ කරවන්නේ. හැබැයි අපිට පොඩ්ඩක් කලින් බලන්න ඕනේ හින්දා චෙක් කරලා ඔය Figma වල එහෙම Figma විතරක් නෙවෙයි Figma Adobe XD Sketch මේ තුනේම තියෙනවා ඔප්ෂන් එකක් ප්‍රොටෝටයිපින් කියලා. ඒ කියන්නේ අපි ඒ ස්ක්‍රීන්ස් එකිනෙකාට කනෙක්ට් කරාම ඒ ස්ක්‍රීන්ස් වලින් අපිට ඇප් එකේ වොක් ත්‍රූ එකක් හම්බ වෙනවා. මෙන්න ඇප් එක ඕපන් වුණාම මේ ස්ක්‍රීන් එක එනවා. ඊළඟට මේ ස්ක්‍රීන් එක මේ බටන් එක ක්ලික් කරාම මේ ස්ක්‍රීන් එක කියලා අපිට පොඩි ප්‍රොටෝටයිප් එකක් ඒ software එකෙම හදලා පෙන්නනවා. ඉතින් මේකට තමයි ප්‍රොටෝටයිපින් කියන්නේ. ඉතින් එතනදී ප්‍රශ්නයක් වෙද්දී අපි දන්නවා මෙතන වැරද්ද හදන්න ඕනේ නැත්නම් ඩිවෙලොපර්ටත් මේ ප්‍රශ්නේ එන්න ඉඩ තියෙනවා කියලා. ඊළඟට එක්ස්පෝර්ටින් කියන්නේ අපි හදපු බටන්ස් ෆොන්ට්ස් හැම දෙයක්ම එක්ස්පෝර්ට් කරලා දැන් අපි හිතමු බොහොම කම්ප්ලෙක්ස් ඉමේජස් ඒ කියන්නේ ඉලස්ට්‍රේෂන්ස් එතකොට ලෝගෝ වගේ දේවල් අපි යවන්න ඕනේ PNG ෆෝමැට් එකකින්. ඒවා මොකද හයි ක්වොලිටි එකට තියෙන්න ඕනේ හින්දා. ඒ වගේම ඉමේජස් වගේ දේවල් අපි එක්ස්පෝර්ට් කරනවා JPG විදියට. දැන් අලුතෙන් SVG කියලා ෆෝමැට් එකකුත් තියෙනවා. ඒකත් ගොඩාක් හොඳයි හයි ක්වොලිටි. ඒකත් හුඟක් පාවිච්චි කරනවා. විශේෂයෙන් PNG වෙනකොට දැන් SVG ගොඩක් පාවිච්චි කරනවා. ඉතින් මේ ෆෝමැට්ස් තුනෙම එක්ස්පෝර්ට් කරන්න පුළුවන් මේ මම කිව්ව Figma Adobe XD Sketch කියන තුනේම. ඊට පස්සේ ඒ හැම දෙයක්ම එක්ස්පෝර්ට් කරලා ඒවා ඒ මෙතඩ් එක්ස්පෝර්ට් කියන්නේ ඒ අදාළ අපි ඩිසයින් කරපු ඒ කියන්නේ Figma ෆයිල් එක හරි Adobe XD ෆයිල් එක හරි Sketch ෆයිල් එක හරි අපි ඩෙවලොපර්ට යවනවා අර ඇසෙට්ස් ටික කියන්නේ අර අපි එක්ස්පෝර්ට් කරපු PNG JPG ටික වෙනමයි අර Figma හරි Adobe XD හරි Sketch හරි ඒ full project ෆයිල් එක වෙනමයි යවන්න ඕනේ. ආයි කිව්වොත් project ෆයිල් එක වෙනමයි අර ඇසෙට්ස් ටික වෙනම එක්ස්පෝර්ට් කරලා වෙනමයි යවන්න ඕනේ. ඉතින් මේක ටිකක් කොම්ප්ලෙක්ස්. ඒක මට එක්ස්ප්ලেইন කරද්දී උනත් තේරෙනවා ඒක හරි කොම්ප්ලෙක්ස් ගතියක් තියෙනවා. ඒ වුණාට මේක පොඩ තේරෙන්න ගත්තාම හරිම සිම්පල් දෙයක්. ඉතින් අපි හිතමු දැන් මේ UI UX design මොනවාද මේකේ use cases? ඒ කියන්නේ මේක පාවිච්චි වෙන fields. අර මම කලින් කිව්වා වගේ web application design, mobile application design, website design මේ තුනේදීම හරිය ගොඩාක් පාවිච්චි වෙනවා. ඒ වගේම game interface design මේක ටිකක් බොහොම exciting පැත්තක්. ඒ කියන්නේ අපි හිතමු දැන් game එකක menus තියෙන්නේ. game එකක menus එතකොට ඒකේ settings ඒ වගේ දේවල්. ඒ කියන්නේ game එක play කරනවට අමතරව game එකේ ලස්සන interface එකක් තියෙන්න එපා. ඒ කියන්නේ අපි හිතමු දැන් live health bar එක. එතකොට අපි හිතමු අපේ inventory එක. ඒ game එකේ තියෙන ඒ වගේ options inventory health bars ඒ වගේ menus ඒ වගේ දේවල් ඩිසයින් කරන්න දෙන්න මේ UI UX ඩිසයිනර්ස්ලට. ඒ ගේම් ඉන්ටර්ෆේස් එක ඩිසයින් කරන්න. ගේම් ප්ලේ එක නෙමෙයි. ගේම් ප්ලේ එක ඊට වඩා ගොඩාක් කම්ප්ලෙක්ස් වැඩන්නේ. මේ ගේම් ඉන්ටර්ෆේස් එක ඩිසයින් කරන්න තමයි UI UX ඩිසයිනර්ස්ලව හයර් කරනවා. ඉතින් ඒකත් එක යූස් කේස් එකක්, එක්සයිටිං යූසර් කේස් එකක්. එතකොට දැන් අපි ක්වික් සමරි එකක් කරමු. අද අපි කතා කරේ UI UX ඩිසයින් ගැන. මම කිව්වා UI UX ඩිසයින් කියන්නේ මේ දෙකම ඇවිල්ලා වෙබ් ඩිසයින් ඇප් ඩිසයින් වල ස්ටෙප්ස් විදියට තිබ්බේවා. හැබැයි දැන් ඒවා වල පොපියුලාරිටි එක වැඩි වුණු හින්දා ඒවා දැන් වෙනම ස්පෙෂලායිසේෂන්ස් විදියට එළියට ඇවිල්ලා තියෙනවා. UI UX ඩිසයින් කිව්වහම ඒක එක පුද්ගලයෙකුත් කරනවා. හැබැයි සමහර අය UX ඩිසයින් විතරක් කරනවා. සමහර අය UI ඩිසයින් විතරකුත් කරනවා. එතකොට මේ දෙක මම දෙකට බෙදලා එක්ස්ප්ලেইন කරලා කිව්වා UX design කියන්නේ user experience design. ඒකේ කරන්නේ research and strategy කරලා හොඳ project brief එකක් හදලා අර අනිත් designers-ලා developers-ලාත් එක්ක කතා කරලා හොඳ skeleton එකක් හොඳ wireframe එකක් application එකට හදලා දෙන එක. ඒ interface එකට හදලා දෙන එක. එයා colors fonts එක වැඩ කරන්නේ නැහැ. එයා designer කෙනෙක්ට වඩා planner කෙනෙක්. එයා හොඳට sketch එකක් හදලා දෙනවා මේ app එක කොහොමද වැඩ කරන්න ඕනි කියලා. ඒ තමයි UX designer. ඊළඟට UI designer කියන්නේ ඊළඟට එන කෙනා. එයා තමයි designer මේකේ ඇත්තටම. එයා තමයි colors, shapes ඒ වගේ දේවල් පාවිච්චි කරලා මේක ලස්සන කරන්නේ. ඒ ලස්සන කරලා developer-ට යවන්නේ එයා තමයි. ඉතින් මේක තමයි UX designer ගේ UI designer ගේ වෙනස. ඊළඟට මේවට පාවිච්චි කරන tools වෙන්නේ මම කිව්වා දැන් හුඟක් දුරට UI UX කියලා දෙකක් නෑ. හුඟක් දුරට මේ දෙක එක පුද්ගලයෙක් කරනවා. ඒ කියන්නේ UI UX designer කියලා ඉන්නේ. ඉස්සර UI designer UX designer හිටියා නම් දැන් UI UX designer කියලා එක්කෙනෙක් ඉන්නවා. එතකොට දැන් එයාට තියෙනවා Figma Adobe XD Sketch වගේ applications මේ වැඩ දෙකම
හොඳට කරන. මේ ඇප්ලිකේෂන්ස් තුන තමයි මේන් තුන. Figma තමයි දැනට ෆ්‍රී සහ හුඟක් user friendly interface එකක් විදියට තියෙන්නේ. ඒක online. ඒ වගේම මම අන්තිමට කිව්වා මේකේ use cases, web application, mobile application design, එතකොට website design, ඒ වගේම game interface design. ඉතින් මේ තමයි තුන්වෙනි graphic design type එක මේ series එකේ. අපි ඊළඟ වීඩියෝ